මම අද යන්නේ අපි හැමෝටම ගොඩක් පහසුවෙන් හදාගන්න පුළුවන් පාන් සලාදයක් හදන්න. මේක ඉතාලි රෙසිපි එකක්. ඉතාලි භාෂාවෙන් මේකට panzanella salad කියනවා. ඉතින් අපි බලමු කොහොමද මේ රසවත් පාන් සලාදය හදාගන්නේ කියලා. ඔයා තවමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් වීඩියෝ එකට පහළින් තියෙන subscribe button එක press කරලා subscribe වෙන්න. මගේ නවතම වීඩියෝ එසනින් බලා ගන්න ඒ ළඟම තියෙන bell button එක press කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක like කරන්න, comment කරන්න, share කරන්න අමතක කරන්න එපා. අපිට මේකට මූලික වශයෙන්ම අවශ්‍ය වෙන්නේ පාන් ගද්ද ටිකක් මෘදු ගතියෙන් අඩු පාන් වර්ගයක් ගන්න. මම මෙතන අරගෙන තියෙන්නේ French stick bread එක. ඔයාලට මේ පාන් වර්ගයක් ලංකාවේ හොයාගන්න තියෙනවා. මේක හොයාගන්න අපහසු නම් ඔයා තැටි පාන් පාවිච්චි කරන්න. තැටි පාන මෘදු ගතියෙන් ටිකක් අඩු නිසා ඒකත් ගැලපෙනවා මේකට. ඊට අමතරව මම මෙතන තක්කලි අරගෙන තියෙනවා. මම මෙතන අරගෙන තියෙන cherry tomatoes. ඔයාලට මේ තක්කලි ලංකාවෙන් හොයාගන්න අමාරු නම් ලොකු තක්කලි පාවිච්චි කරන්න. ලොකු තක්කලි වල පුංචි ගෙඩි පාවිච්චි කරත් කමක් නැහැ. ලොකු තක්කලි ගත්තොත් කියුබ්ස් කපලා අපිට ගන්න පුළුවන්. මේ තක්කලි වලට වෙන වෙනම නම් තියෙනවා. මම ඔයගොල්ලන්ට පස්සේ කියලා දෙන්නම් ඒවා. ඊට අමතරව ලුණු ගෙඩි භාගයක් අරගෙන තියෙනවා පොත් අයින් කරලා. ඊට අමතරව පිපිඤ්ඤා ගෙඩියක් අරගෙන තියෙනවා. මේ පිපිඤ්ඤා වලට ලංකාවේ සුපර් මාකට් වල තියෙන ජපනීස් කියුකම්බර් කියලා. ඔයාලට මේ පිපිඤ්ඤා අවශ්‍ය නැහැ. අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන සුදු පාට පිපිඤ්ඤා ගන්න. ඊට අමතරව බෙල් පෙපර් ගෙඩියක් අරගෙන තියෙනවා. ඒ වගේම සලාඩ් එකේ ඩ්‍රෙසින් එකට අපිට රෙඩ් වයින් විනාගිරිය අවශ්‍ය වෙනවා. ඔයාලට ලංකාවේ රෙඩ් වයින් විනාගිරිය හොයාගන්න නැත්නම් අපි සාමාන්‍ය පාවිච්චි කරන විනාගිරිය පාවිච්චි කරන්න. මම ඔයාලට ඔරිජිනල් රෙසිපි එකේ පාවිච්චි කරන ඉන්ග්‍රීඩියන්ට්ස් ඒ විදිහටම පෙන්නුවේ. ඔයාලට ඔරිජිනල් රෙසිපි එක හඳුනාගත්තට පස්සේ ඒකට ආදේශක මොනවද කියලා හිතාගන්න ලේසි වෙනවා. ඒකයි ඔයාලට ලංකාවේදී පහසුවෙන් හොයාගන්න පුළුවන් දේවල් පාවිච්චි කරන්න. ඊට අමතරව මෙතන ඔලිව් ඔයිල් ටිකක් අරගෙන තියෙනවා. ඔලිව් ඔයිල් නැත්නම් ඔයාලට සාමාන්‍ය බටර් වගේ දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔරිගානෝ ටිකක් අරගෙන තියෙනවා. ඒ වගේම ගම්මිරිස් ටිකක් අරගෙන තියෙනවා. ඒ වගේම ලුණු ටිකක්. මෙතන මම සුදු ලුණු බික් දෙකක් අරන් තියෙනවා. ඊට අමතරව අපිට බේසිල් කොළ කීපයක් අවශ්‍ය වෙනවා. මේ තියෙන බේසිල් ගස්ස මම ඔයගොල්ලන්ට පෙන්වන්න අවශ්‍ය නිසා මේක ඇතුලෙන් තියාගත්තා. ඔයාලට මේකත් ලංකාවේ සුපර් මාකට් වලින් ගන්න තියෙනවා. හැබැයි අත්‍යවශ්‍යම නැහැ. මම ඔයාලට පෙන්වන්න අවශ්‍ය නිසායි තියාගත්තේ. ඔයාලට මම මේ පාවිච්චි කරන ප්‍රමාණයන් වීඩියෝ එකට පල්ලෙහා තියෙන description box එකේ තියෙනවා. එතනින් රෙසිපි එක ගන්න පුළුවන්. ඊළඟට මම මුලින්ම කරන්නේ මේ පාන් එක ටිකක් ඝනකම් පෙති වලට කපා ගන්නවා. මේ විදිහට ටිකක් පල්ලෙ හිටින්න කපා ගන්න. මේ විදිහට කපාගත්ත පාන් පෙති උඩින් මම දෙපැත්තෙම ඔලිව් ඔයිල් මේ විදිහට ආලිප කරනවා. පාන් පෙති දෙපැත්තෙම ආලිප කරන්න ඕනේ. පාන් පෙති වල මේ විදිහට ඔලිව් ඔයිල් ගාලා පැත්තකින් තියලා ඊළඟට මම මගේ එළවලු ටික කපා ගන්නවා. ඔයාලට ඔයාලගේ එළවලු ඕනම හැඩයකට ඕනම ප්‍රමාණයකට කපා ගන්න පුළුවන්. මම මේ වගේ දෙකට කපා ගන්නවා තක්කලි ටික. ඔගොල්ලෝ ලොකු තක්කලි ගන්නවා නම් කියුබ්ස් කපා ගන්න. සාමාන්‍ය මේ තරමේ කෑලි වලට. ඊළඟට මම මේ ටික භාජනයකට දා ගන්නවා. මම තක්කලි විදිහටම මේ වගේ පිපිඤ්ඤා ගෙඩියක් කපා ගන්නවා. පිපිඤ්ඤා ගෙඩියේ මැද තියෙන මද ඉවත් කර ගන්නවා. මොකද නැත්නම් අපේ සලාදේ වතුර ගතිය වැඩි වෙන නිසා. පිපිඤ්ඤා ගෙඩියත් මේ වගේ කොටු හැඩයට කපා ගන්න ටිකක් ලොකු කෑලි. ඒ වගේම බෙල් පෙපර් ගෙඩියත් මේ විදිහටම කපා ගන්නවා. ඔයාලට බෙල් පෙපර් වෙනුවට මාළු මිරිස් පාවිච්චි කරන්න පුළුවන්. ඇත්තට මාළු මිරිස් මට මේ රටේ හොයාගන්න නැහැ. ඒ නිසා තමයි බෙල් පෙපර් පාවිච්චි කරන්නේ. ඒ වගේම ලුණු ගෙඩියත් මේ වගේ කොටු හැඩයට ටිකක් ලොකුවට කපා ගන්නවා. එළවලු සෙරම් මේ විදිහට භාජනයේ දාගෙන ඊළඟට ගම්මිරිස් කුඩු ටික, ලුණු කුඩු ටික දා ගන්නවා. ඒ වගේම ඔරිගානෝ වලින් චුට්ටක් දා ගන්නවා. ඒ වගේම විනාගිරි වලින් තේ හැඳි දෙකක් වගේ දා ගන්නවා. ඔලිව් ඔයිල් වලින් තේ හැඳි දෙකක් තුනක් වගේ දා ගන්නවා. ඒ වගේම සුදු ලුණු ගෙඩිය මේ වගේ හීනියට කපාගෙන ඒකත් දා ගන්නවා. දාලා මේක හොඳින් මිශ්‍ර කරලා මම පැත්තකින් තියෙනවා හොඳින් මගේ සලාඩ් එකේ රසය උරා ගන්නකම්. ඊළඟට මම කරන්නේ මගේ පාන් ටික හොඳින් ටෝස් කර ගන්නවා. මේ විදිහට පාන් පෙති ටික තටියක් උඩින් තියලා අඩු ගින්දරේ දෙපැත්තම රන්වන් පාට වෙනකන් ටෝස් කර ගන්න ඕනේ. සැරින් සැරින් මේ විදිහට දෙපැත්ත හරවන්න නැත්නම් ඔක්කොම කරවි එකපාර. මේ විදිහට ටෝස් කරගත්ත පාන් ටික ඊළඟට මම මේ වගේ පුංචි පුංචි කොටු කෑලි වලට කපා ගන්නවා. මේ විදිහට කපාගත්ත පාන් ටික ඊළඟට මම වෙජිටබල් සලාඩ් එකට දානවා.
ඒ වගේම මේ වෙලාවෙදී පොඩියට කපාගත්ත බේසිල් කොළ ටිකකුත් දාලා මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. ඇත්තටම ඔයාලට දැන් තේරෙනවා ඇති මේ පාන් සලාදේ හදාගන්න ගොඩක් පහසුයි කියලා. ඇත්තටම අපි නිකන් පාන් කනවට වැඩිය මේ වගේ පාන් සලාදයක් හදන් කන්නේ ගොඩක්ම ගුණදායකයි. ඒ වගේම තමයි මේකේ හොඳ සුවඳක් එනවා කන්න ආසිතෙන. ඉතින් ඔයාලත් ගෙදරදී මේ රෙසිපි එක try කරලා බලන්න. අපි මේ වගේ තවත් අලුත් රසවත් රෙසිපි එකකින් ආයි හම්බ වෙමු.